AutoCAD Sinhala course lesson 13. මම කලින් lesson එකේදී ඔයාලට කියලා දුන්නා AutoCAD drawing එකක් අලුත් drawing එකක් open කරගන්න විදිය. මම මේකෙදි කියලා දෙනවා save කරන විදිය. save කරන්නත් අතරම ක්‍රම කීපයක්ම තියෙනවා. මම එක එක ඔයාලට කියන්නම්. පළවෙනි එක තමයි මෙතන වම් පැත්තේ උඩම තියෙනවා AutoCAD application button එක. ඒකේ මෙතන මේ තියෙන පොඩි ඉතලෙට ක්ලික් කරලා මෙතන save කියන icon එකට ක්ලික් කරපුවාම save කරගන්න chance එක දෙනවා. save window එක open වෙනවා. ඒකෙදි මම ඉස්සෙල්ලාම මේක වෙන්නේ save drawing as කියන window එක තමයි open වෙන්නේ. මේක වෙන්නේ අපි AutoCAD drawing එක open කරගෙන ඉස්සෙල්ලාම save කරන්න හදන හින්දා මෙහෙම වෙන්නේ. එහෙම නැත්නම් අපි save දුන්න හැටි නිකම්ම save කරගන්නවා. මේ ඉස්සෙල්ලාම save කරගන්න ඉතින් තමයි මේ save drawing as කියන එක එන්නේ. ඔය එකේ ඒ විදිහට පුළුවන්. ඊට පස්සේ ආයෙ පුළුවන් මම ඔයාලට මෙතන පෙන්වන්න ලොක් කරලා ඔයාලට පේනදී මෙන්න මෙතන icon එකක් තියෙනවා save කියලා. ඒ icon එකට ක්ලික් කරපුවාම ඒ window එකම එනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් control එකත් එක්ක S type කරපුවාම මේක ඇත්තටම shortcut එක. control S type කරපුවාම අපිට save කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඊළඟට අපිට අපේ සාමාන්‍ය command panel එකේ SAVE කියලා type කරලා enter කරන්න. එතකොටත් අපිට පුළුවන්. ඊළඟට මම classic mode එකට යන්නම්. classic mode මේ interface එකේදී ඒකේ මෙන්න මෙතන උඩ icon එක තියෙනවා. මම ඒක lock කරලා පෙන්නනම් ඔයාට. මෙන්න මේ icon එක. ඒකත් save කියන icon එක. අපිට ඒකෙන් ගිහිල්ලත් ඒක click කරලත් save කරගන්න පුළුවන්. ඔය කියන ක්‍රම වලින් save කරගන්න පුළුවන්. මම එක ක්‍රමයකින් කරලා පෙන්නන්නම්. මම shortcut එකෙන් ගිහිල්ලා කරලා පෙන්නන්නම්. control S type කරවම window එක එනවා. ඊට පස්සේ අපි මෙතනදී අපිට මෙතනින් ගිහිල්ලා මොකක් හරි මේ අපිට ඕන තැන save කරන්න ඕන තැන select කරගත්තා. මම මේක ගිහිල්ලා මට ඕන තැන select කරන්න. බලන් ඉන්න. අපි මේක ඇතුළට ගිහිල්ලා අපිට දැන් අපි ඕන folder එක select කරගෙන ඉවරලා මම මේක save කරන්නම්. Dhari 1 කියලා DHARI 1 කියලා මම Dhari 1 කියලා මේ drawing එක save කරනවා. ඒකෙදි මම තව එකක් ඔයාලට කියනවා අපිට මෙතනදී files of type කියලා තියෙනවා. අපිට මෙතනින් save කරන version එක මොකක්ද කියලා select කරන්න පුළුවන්. දැන් drawing එක දැන් සාමාන්‍ය අපේ තියෙන version එකේ ඉඳලා පල්ලෙහාට version පෙන්නනවා. මේකේ දැන් 2010 2007 සාමාන්‍ය අපි save කරොත් 2017 කියන version එකෙන් save වෙන්නේ. ඒ වුණාට අපිට මෙතන තෝරන්න පුළුවන් පරණ version වලින් save වෙන්න ඕන නම් අපිට ඒවෙන් තෝරගන්න පුළුවන්. drawing ද නැත්නම් නික DXF file කියලා දෙන හැම save වෙන්නේ තෝරන්නත් පුළුවන්. මම මේක අපි සාමාන්‍යයෙන් 2004 අපි හොඳම වැඩේ සාමාන්‍යයෙන් මේක දාලා තියෙන එක පොඩ්ඩක් සාමාන්‍ය 2004 වගේ පරණ version එකකින්. එතකොට අපිට මේ drawing එක save කරපුවාම අපිට ඕන අලුත් version එකකින් මේක open කරන්න පුළුවන්. වගේම පරණ version එකකිනුත් open කරගන්න පුළුවන්. මම මේක select කරලා මම මේක save කරනවා. ඔව්. ඒක එහෙම තමයි දැන් drawing එක අපි කරන drawing එක save වුණා. ඔයාට මේක මම කියලා දුන්න ඕන ක්‍රමයකින් ගිහලා save කරගන්න පුළුවන්. ඒ ක්‍රම කීපෙම කැමති එකකින් save කරගන්න පුළුවන්. දැන් එකපාරක් save වුණාන් පස්සේ දැන් මම ආයේ මේකේ අපි නිකන් ඉරක් අඳිනවා. ඉරක් ඇඳලා ඉවරලා ආයේ මම save කරනවා. මෙතනින් ගිහිල්ලා මේක ක්ලික් කරලා හරි save කරොත් ඔයාලට පේනෙයි. එතකොට එයා නිකම්ම save කරනවා අර dialog box එක එවන්නේ නැහැ. මොකද අපි කලින් save කරපු drawing එක නිසා control S type කරත් මෙයා කෙලින්ම ඔයාලට මෙතන save කියලා පෙන්නනවා. මෙයා save කරනවා. අපිට මේ විදිහට තමයි AutoCAD වල drawing එකක් අපි මුලින් පටන් ගත්ත drawing එකක් save කරන්න නිසා අපි වැඩ කරගෙන ඉන්න drawing එක save කරන්නේ මේ විදිහට. මම හිතනවා ඔයාලට තේරෙන්න ඇති කියලා මම කියපු එක පැහැදිලිව. ඒ වගේ මට තව දෙයක් කියන්න තියෙනවා. අපි AutoCAD එකේ new drawing එකක් open කරගත්තාම අපිට ඒ drawing එකේ නම වැටෙන්නේ drawing 1. එහෙම නැත්නම් drawing 2. ඒ වදින මම මේක ලොක් කරලා පෙන්නන නම. ඔයාලා පේනවා ඇති. මේ drawing 1 කියලා තමයි නම වැටලා තියෙන්නේ. ඒ වගේ අපි තව drawing එකක් මෙතනින් open කරොත් drawing 2 කියලා නම වැටෙන්නේ එතන. ඒ විදිහට තමයි නම වැටෙන්නේ අපි save කරගන්නකම්. ඊට පස්සේ අපි දැන් මම මේක ආයෙ ඔයාලා save කරලා පෙන්නනවා. control save ගිහිල්ලා අපි මේක save කරනවා මම
මම මේක ඉස්සෙල්ලා වගේම ධාරි 1 කියලා සේව් කරනවා. එහෙම සේව් කරපු හැටිය අර drawing 1 කියන එක නැතුව ගිහිල්ලා ඔයාලට මම ආයෙ ලොක් කරලා පෙන්නන්නම්. drawing 1 කියන එක නැතුව ගිහිල්ලා මෙතන ධාරි 1 කියලා අපේ drawing එකේ නම පෙන්නනවා. ඒ සේව් කරපු හැටිය අපි මේ සේව් කරන නමට මෙතන drawing එකේ මෙතන නම වෙනස් වෙනවා. ඔයාලට ඒක දකින්න ඇති. ඒක මට ඔයාලට කියන්න ඕනේ. ඒකත් ඔයාලා මතක තියාගන්න. එහෙනම් සේව් කරන්නේ කොහොමද කියන එක ගැන කියපු drawing එක මම මෙතනින් නවත්තනවා. එහෙනම් ඉතින් මේ වීඩියෝ එක බලුවට ගොඩාක් ස්තුතියි නෝනාවරුන්ට මහත්තුරුන්ට. මං හිතනවා ඔයාලට වටින දෙයක් ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා මේ වීඩියෝ එකකින්. දැන් ඔයාලා යන්න කලින් පුංචි වැඩක් තියෙනවා ඔයාලට කරන්න. අපේ ධාරි channel එකට subscribe කරලා යන්න යාළුවනේ යන්න කලින්. ඒ වගේම bell icon එකත් click කරන්න. එතකොට අපේ අලුත්ම වීඩියෝ එක ඉක්මනටම ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. අනිත් කාරණේ තමයි අපේ channel එක ගැන AutoCAD ඉගෙන ගන්න ආස ඕනම කෙනෙක්ට කියන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයා මේකෙන් ඉගෙන ගත්ත දෙයක් ඕනම කෙනෙකුට කියලා දෙන්න දෙපාරක් හිතන්න එපා. එහෙනම් ඔයාලට සුබ දවසක් වේවා.